රද සනින් කැනෙන අපගේ යුටියුබ් චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබට තව තරසුම් පුවතක්. අද දේවයිනේ බස්සාහිර සහ සබරගමුව පළාත් වලත් ගාල්ල සහ බාතර දිස්ත්‍රික් වලත් වැසිවර කිහිපයක් ඇතිවන බව කළුවර විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එම දෙපාර්තමේන්තුව විසින් නිකුත් කරන ලද නිවේදනයේ වැඩිදුරටත් සඳහන් වන්නේ උව පළාතේ සහ අම්පාර සහ මඩකලප දිස්ත්‍රික්කවල ස්ථාන ස්වල්පයක සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසියෝ ගෙගරම් සහිත වැසි ඇතිවන බවයි. දිවයිනේ අනෙකුත් ප්‍රදේශවල ප්‍රධාන වශයෙන් සාමාන්‍ය කාලකණයක් පවතිනවා. ගෙගරම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවල තාවකාලික තද සුළං සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට ප්‍රමාණවත් පියවර ගන්නා ලෙස සාමාන්‍ය ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. මෙවැනි සම්පූර්ණ රට සනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කර